අද අපි කතා කරන්න යන ඉඩියම් එක තමයි be on the cards. මේ ඉඩියම් එක ඉංග්‍රීසි වල ඇති ව්‍යවහාරයට ගන්නේ යම් දෙයක් සිදුවීමට ඉඩ පවතින බව දනවන්න. මේ ඉඩියම් එක හැදෙන්න බලපාපු එක්තරා දෙයක් තියෙනවා. විවිධ පින්තූර තියෙන ටැරට් කියලා විශේෂ කාඩ් කූට්ටමක් තියෙනවා. සමහර මිනිස්සු විශ්වාස කරලා තියෙනවා මේ කාඩ් වලින් අනාගතයේ වෙන්න තියෙන දේවල් දැනගන්න පුළුවන් කියලා. නිකන් ඉඟියක් වගේ. යම් දෙයක් සිදුවීමට ඉඩක් තියෙනවා. හරියටම මේ කාඩ් වලින් විශ්වාස කරන්න පුළුවන් වගේ ඇඟවෙන්න තමයි මේ ඉඩියම් එක හැදිලා තියෙන්නේ. be on the cards. be verb එක විදිහට මෙතනදී is, are, was බොහෝ විට යෙදෙනවා. අපි දැන් මේ ඉඩියම් එක යෙදෙන විදිය බලමු. අද වැස්ස වහින්න ඉඩ තියෙනවා. The rain is on the cards today. මේ වීඩියෝ එක බලන ගමන් ඔබ මේ කියමන ඉගෙන ගන්න ඉඩ තියෙනවා. It's on the cards that you will learn this expression by the time you watch the whole video. ඔහු එක්සෑම් එක පාස් වෙන්න ඉඩ තියෙනවා. It's on the cards that he will pass the exam. අවුරුදු ගාණක් තිස්සේ ඒක වෙන්න ඉඩ තිබ්බ දෙයක්. It had been on the cards for years. ශ්‍රී ලංකාවේ මහ මැතිවරණයක් තියෙන්න ඉඩ තියෙනවා. General election on Sri Lanka is on the cards. ඔයාට හිතෙන්නේ හෙට ඔයාට කොයි වගේද? වැඩ එහෙම තියෙනවද? මේ වගේ කෙනෙක්ගෙන් අහන්න පුළුවන් විදියක් තමයි Do you have anything on the cards tomorrow? මේ තියෙන්නේ Sunday Observer newspaper එකේ අපි දැන් කතා කරපු ඉඩියම් එක. Financial support for Sri Lanka from the International Monetary Fund is on the cards. IMF එකෙන් ශ්‍රී ලංකාවට මූල්‍ය සහයෝගයක් ලබා දීමේ ඉඩකඩක් තියෙනවා. Sunday Island newspaper එකේ අපි දැන් කතා කරපු ඉඩියම් එක යෙදුන අවස්ථාවක්. Power outages on the cards as CEB struggles to pay for fuel. Power outages are on the cards as CEB struggles to pay for fuel. විදුලි බල මණ්ඩලය ඉන්ධන සඳහා ගෙවීම් කිරීමට මහත් වෙහෙසක් ගන්න නිසා විදුලි ඇනහිටීම් වලට ඉඩ තියෙනවා. මේ තියෙන්නේ Daily FT newspaper එකේ අපි දැන් කතා කරපු ඉඩියම් එක. Trade agreement with Vietnam is on the cards. මේ newspaper එකේ heading එක ඉංග්‍රීසි ව්‍යාකරණ අනුව වැරදි වගේ පෙනුනට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි newspaper වල headings කෙටියෙන් යොදන එක රීතියක්. be verb ඒ කියන්නේ am, is, are, was, were වගේ verbs බොහෝ වෙලාවට යොදාගන්නේ නැත්තේ අදාළ කරුණ newspaper වල ඉස්මතු කරන්න. වියට්නාමයත් සමග වෙළඳ කිවිසුමක් ඇති කර ගැනීමට ඉඩ තියෙනවා. මේ විදිහට on the cards ඉඩියම් එක අවශ්‍ය අවස්ථාවලදී විශේෂ යෙදුමක් විදිහට භාවිත කරන්න පුළුවන්.